සාදරයෙන් පිළිගන්නවා SL Power Trails YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද වීඩියෝ එකක කොළ පාට ස්ක්‍රීන් එකක් අයින් කරගන්නේ. එහෙම නැත්නම් green screen එකක් ඉවත් කරගන්නේ කියලා. සරලවම කියනවා නම් green screen ගැන මොකක්වත් දන්නේ නැත්නම් ඔයාලා movies වල behind the scenes බලලා තියෙනවා නම් ඔයාලා ගොඩක් දැකලා ඇති ඒ charactersලා රඟපාන්නේ කොළ පාට screen එකක් ඉස්සරහා. එහෙමත් නැත්නම් ගොඩක් නිවුස් රිපෝටිං ස්ටුඩියෝස් ඒ වගේ තැන්වල තියෙන කොළ පාට ස්ක්‍රීන්ස්. ඇයි මේ කොළ පාට තියෙන්නේ? කොළ පාට ස්ක්‍රීන්ස් අපිට ලේසියෙන්ම වීඩියෝ එඩිටර් එකක් ඕනම වීඩියෝ එඩිටර් එකක් හරහා අයින් කරන්න පුළුවන්. ඒක අයින් කරලා පිටිපස්සට ඕනම බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්නේ ප්‍රීමියර් ප්‍රෝ එකෙන් කොහොමද ඒක කරන්න කියලා. ඉතින් හරිම පොඩි එෆෙක්ට් එකක් තියෙන්නේ. කලින්ම මම ඉම්පෝට් කරගන්නවා මට අවශ්‍ය වීඩියෝ ක්ලිප් එක. දැන් මම මේක මේ විදියට drag and drop කරගන්නවා අපේ ටයිම්ලයින් එකට. මේ තියෙන අපේ වීඩියෝ ක්ලිප් එක. දැන් මම මේක ප්ලේ කරලා බලනවා. කියලා තියෙනවා. අපිට පුළුවන් මේ කොළ පාට බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න. ඒකට කරන්න තියෙන්නේ effects වලට ගිහිල්ලා ultra key කියලා search කරන්න. ඊට පස්සේ මේ ultra key කියන effect එක drag කරගෙන අපේ වීඩියෝ එකට දාගන්න. ඔඩියෝ එකට නෙමෙයි වීඩියෝ එකට දාගෙන effect controls ගිහිල්ලා පස්සේ තියෙනවා මෙන්න මේ වගේ ලකුණක්. මේක ක්ලික් කරලා ඔයාගේ වීඩියෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක උඩින් ක්ලික් කරගන්න ඕන. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වුණා. ඉතින් අපිට පුළුවන් මේක ඕනම බෑග්ග්‍රවුන්ඩ් එකකට දාන්න. උදාහරණයක් විදියට දැන් මම කලින් විදිහටම අල්ට්‍රා කී එක ගෙනල්ලා වීඩියෝ එකට දාගන්නවා. බෑග්ග්‍රවුන්ඩ් එක නෙවෙයි වීඩියෝ එකට දාගෙන මම බෑග්ග්‍රවුන්ඩ් එක ටිකක් දිග කරගන්නවා වීඩියෝ එක ගන්න. ඊට පස්සේ effect controls ගිහිල්ලා මෙතන තියෙන අපි දාපු අල්ට්‍රා කී එකේ මේ ලකුණ ක්ලික් කරලා කී කලර් එකේ මෙන්න මේ කොළ පාට ස්ක්‍රීන් එක දෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වුණා කොළ පාට ස්ක්‍රීන් එක. ඒ දෙකම අපිට ස්කේල් එක අඩු කරගන්න පුළුවන් මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ. ඉතින් ඔයාලට මේක වීඩියෝ එක ප්ලේ කරලා බලා ගන්න පුළුවන්. A critical part of success in any real estate transaction. ඉතින් මේ විදිහට ඔයාලට කොළ පාට ස්ක්‍රීන් එකක් පාවිච්චි කරලා ලේසියෙන්ම බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න පුළුවන්. ඔයාගේ YouTube channel එකට උනත් YouTube වීඩියෝ එකක් හදද්දී මේ වගේ කොළ පාට ස්ක්‍රීන් එක අයින් කරන්න පුළුවන්. ඒත් සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි කොළ පාට ස්ක්‍රීන් එකක් යූස් කරනවා නම් මේ ඇඳුමේ කොතනවත් කොළ පාට තියෙන්න බෑ. එහෙම තිබ්බොත් ඒ කෑල්ලත් අයින් වෙලා යනවා. ඉතින් ඔච්චරයි green screen ගැන කියන්න තියෙන්නේ. එහෙනම් අදට සමු ගන්නවා තවත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. එහෙනම් සුබ දවසක්.